සාමාන්‍ය සෙරෙප්පු, කුඩ, පාලං, ඒ දඬු, හැරමිටි ඒ ඔක්කොම මම්මාවත් සක්මන් ඒ ඔක්කොම අයිති යාන වාහන පූජාවලට. ඒකෙන් ගොඩාක් සංසාරේ සැප ලැබෙනවා. ඊළඟට තමයි දැන් අපි ගත්තොත් එහෙම පාවහන් පූජාව එක රහතන් වහන්සේ නමක් කියනවා කලින් ජීවිතේ මම කරගත්ත පින මේකයි කියනවා. ඒ තමයි ඒ ඒ ඒ ස්වාමීන් වහන්සේ කලින් ජීවිතේ ඉඳලා තියෙනවා මේ එක උපාසකයෙක් වෙලා එයාගේ පුතා පසේ බුදු වෙලා. ඊට පස්සේ තමන්ගේ පුතා හොයාගෙන යනකොට ඒ පසේ බුදුරජාණන් වහන්සේ පාරේ අවුවේ වඩිනවා. වඩිනකොට ඉක්මනට අර උපාසක මහත්තයා තමන්ගේ පාවහන් දෙක ගලවලා අර ස්වාමීන් වහන්සේ ඉස්සරහා තියලා පූජා කළා. පූජා කරනකොටම හිතුවා එම්බා පාවහන් සඟල නුඹද මාව දුකෙන් නිදහස් කරත්වා. එම්බා පාවහන් සඟල නුඹ මාව නිවනට රැගෙන යත්වා. ඒ රහතන් වහන්සේ කියනවා පුදුමයි කියනවා ඒ පින් බලයට මං සුගතියේ ඉපදුනා. දැන් මේ ජීවිතේ මං නිවන් දැක්කේ ඒ පිනට කියනවා. පුදුම සහගත පිනක්. කකුල් පැලෙන ඒවා, පයේ තියෙන වේදනා, දන හිස්වල වේදනා, ඇවිද ගන්න බැරි ප්‍රශ්න, ඒ කර්ම යට යනවා කියනවා පාවහන් පූජාවෙන්. ඊට පස්සේ තියෙනවා ඡත්‍ර පූජාව කුඩ. දැන් බලන්න අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඉස්සෙල්ලාම කරපු පින තමයි පදුමුත්තර බුදුරජාණන් වහන්සේ කාලේ බුදුරජාණන් වහන්සේ දැක්ක ගමන්ම රත්තරන් කුඩයක් අල්ලලා තියෙනවා හිසට අවුවෙන් පීඩා නොවෙන්න. චත්තම් මහන්තං යථාවස්ස කාලේ කියනවනේ ධර්මයට වැස්ස කාලෙට ලොකු කුඩයක් වගේ මේ.